ආයුබෝවන් සුබ දවසක් SL RIYA SAYURU YouTube නාලිකාව ඔබ ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. අපි අද ගෙන එන්නේ ඔබට ඉතාම වැදගත් වෙන වීඩියෝවක්. මේ වීඩියෝව ඔබට ඉතාමත් වැදගත් වෙන්නේ ඇත්තටම සැහැල්ලු වාහන රියදුරු බලපත්‍රයක් ගත්ත ඔක්කොටම ඊළඟ බලාපොරොත්තුව තමයි බර වාහන රියදුරු බලපත්‍රයක් ගැනීම. බර වාහන රියදුරු බලපත්‍රයක් ගන්න හැමෝටම පැනනගෙන ගැටලුව තමයි විභාගය සඳහා කොහොමද සූදානම් වෙන්නේ කියන එක. බර වාහන සඳහා වෙනම නැවත විභාගය ලියන්න සිද්ධ වෙනවා. ඒ ලියන්න සිද්ධ වෙන විභාගයේදී මොන වගේ ප්‍රශ්න එයිද කියන එක පිළිබඳව හුඟක් අයට තියෙන ප්‍රශ්නයක්. ඒ නිසා තමයි මේ වීඩියෝ කරන්න තීරණය කළේ. මෙතනදී අපි බර වාහන සම්බන්ධයෙන් එන යාන්ත්‍රික දැනුම ප්‍රශ්න සියලුම ප්‍රශ්න ටික සාකච්ඡා කරන පිළිතුරු සමග ඔබට අනිවාර්යයෙන්ම මේ ප්‍රශ්න වලින් තමයි ලැබෙන්නේ පිළිතුරු ලියන්න. මේ ටික හොඳට පාඩම් කරගන්න. පාඩම් කළොත් මේකෙම විභාගයේ සමත් වෙන්න පුළුවන් වෙයි. අනිවාර්යයෙන්ම තවත් පොත්පත් කියවුවට කමක් නැහැ අමතර දැනුම ලබා ගන්නට. ඒ නිසා මේක වගේම තවත් පොත්පත් කියවන්න ඒක ගැටලුවක් නැහැ. මේ ටික ප්‍රමාණවත් වෙයි ඔබට හුඟක් වෙලාවට විභාගයේ සමත් වෙන්නට. ඒ නිසා අපි බලමු මොනවද මේ ප්‍රශ්න සහ පිළිතුරු කියලා. ඔබ දන්නවා ඔබ සැහැල්ලු වාහන රියදුරු බලපත්‍ර සඳහා ලයිසන් ගන්නකොට විභාගයක් ලිව්වා. ඒ වගේම ප්‍රශ්න ටිකක් ඔබට නැවතත් එනවා. ඒ වගේම ප්‍රශ්න 40ක් නැවත එනවා. ඒ වගේම ඊට අමතරව වෙනම ප්‍රශ්න 5ක් එනවා. ඒ ප්‍රශ්න 5 තමයි ඔබ බර වාහන සඳහා ඉල්ලුම් කරනකොට ලැබෙන විශේෂ ප්‍රශ්න 5. ඒ ප්‍රශ්න 5නුත් අනිවාර්යයෙන්ම 3ක් හරියන්න ඕන. 3ක් හරි ගියොත් විතරයි ඔබ සමත් වෙන්නේ. සාමාන්‍යයෙන් අපි ගමු මේව අර ප්‍රශ්න 40න්. ඒ කියන්නේ වෙනදා අපි මුලින් ලියපු ප්‍රශ්න 40න් වගේ ප්‍රශ්න 40ක් එනවා. ඒ 40න් අනිවාර්යයෙන්ම 30ක් හෝ 30ට වැඩියෙන් හරියන්න ඕන. ඒ වගේම යාන්ත්‍රික දැනුම සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්න 5න් 3ක් හරියන්න ඕන. එහම හරි ගියොත් විතරයි ඔබ විභාගයේ සමත් වෙන්නේ. ඒ නිසා ඒක ටිකක් තීරණාත්මක විභාගයක්. සැලකිලිමත් වෙන්න ඕන, බොහොම සැලකිලිමත් වෙන්න ඕනේ. මේක එකවර සමත් වෙන්න බැරුණොත් ඔබේ කාලය, ධනය, ශ්‍රමය සෑහෙන කැපකිරීමකින් නැවත විභාගය ලියන්නට සිද්ධ වෙනවා. ඒ නිසා එකවරම සමත් වෙන්නට මම හිතනවා මේ වීඩියෝ ඉතාම වැදගත් වෙයි කියලා. මේ දාලා තියෙන්නේ විභාගයේදී ඔබට ලියන්නට එන ආකෘති පත්‍රයක්. මේක තමයි පිළිතුරු පත්‍රය. මේ පිළිතුරු පත්‍රය ඔබට පේනවා 1 සිට 40 දක්වා ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න තියෙනවා. ඊළඟට වෙනම කොටු 5ක් තියෙනවා යටින්. ඒ 5න් 3ක් අනිවාර්යයෙන්ම හරියන්න ඕන. අර උඩ තියෙන 40න් අනිවාර්යයෙන්ම 30ක් හෝ 30ට වැඩියෙන් හරියන්න ඕන. එතකොට මේක ඉතා වගකීමෙන් කරන්න ඕන විභාගයක් බව ඔබට පේනවා. මම හිතන්නේ මෙතන බලන්න මේ ප්‍රශ්න 40 ඊළඟට පිළිතුරු සපයන ආකාරය 1 සිට යටටයි පිළිතුරු සපයන්න ඕන. ඒක මතක තියාගන්න. විශේෂයෙන්ම විභාගයට යන ඔක්කොම මතක තියාගන්න. මේ විභාගයේදී තවත් වැදගත් දෙයක් තියෙනවා කතා කරන්න. ඔබ ලියන පිළිතුර අනිවාර්යයෙන්ම ඔබ ලියන පිළිතුර එකක් උඩ එකක් ලියන්න එපා. ඒ වගේම මකලා හදන්න එපා. ඒ වගේම සැලකිලිමත් වෙන්න එකවරම උත්තරේ ලියන්න. ඒක තමයි මේ විභාගයේදී සැලකිලිමත් වෙති විශේෂ කාරණේ. ඊළඟට ඔබේ හැඳුනුම්පත් අංකය 90 අංකය කියලා එකක් තියෙනවා. 90 අංකය කියලා තියෙන්නේ ඔබේ ලර්නර්ස් පර්මිට් එක වගේ කොලයක් තියෙනවා ඔබට ලැබිලා ඇති. බැංක් එකට මුදල් බැන්දාම ඒත් එක්ක ඔබේ ඡායාරූපය සහිත ෆොටෝ එකක් තියෙනවා. මේ ඇඩ්මිෂන් එක විභාග දිනේ තියෙන කොලේ. ඒ කොලේ තමයි මේ 90 අංකය කියන එක සඳහන් වෙන්නේ. ඒකත් දාන්න. ඒකත් දාලා ඉවර වෙලා ඔබේ අත්සනත් දාලා ඉවර වෙලා මේ පිළිතුරු පත්‍රය අපව බාර දෙන්න. මේ පිළිතුරු ලියනකොට සැලකිලිමත් වෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම ඉහළ සිට පහළට පිළිතුරු සපයන්න. ඒක ඉතා සැලකිල්ලෙන් බලන්න ඕනේ. ඒ වගේම පිළිතුරු එකවරම ලියන්න. මම කලින් කිව්වා වගේ පිළිතුරු එකවරම ලියන්න. මකලා ලියන්න එපා. එක උඩ එක ලියන්න එපා. ඒ පිළිබඳව විශේෂ සැලකිල්ලක් දක්වන්න. ඉතින් මම හිතනවා මේ පිළිබඳව විභාගයේ පිළිබඳව මේ තොරතුරු ටික ඔබට ප්‍රමාණවත්. නියත වශයෙන්ම ඔබට ජය ගන්නට හැකි වෙනවා මේ ප්‍රශ්න සහ පිළිතුරු ටික බැලුවොත්. ඔබ තවමත් අපේ SL RIYA SAYURU YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒක දැන්මම දකුණු පැත්තේ තියෙන රතු පාට බටන් එක වීඩියෝට පහලින් ඒ බටන් එක press කරලා අනිවාර්යයෙන්ම වීඩියෝ channel එක subscribe කරන්න. මොකද රියදුරු බලපත්‍ර සහ රිය පැදවීම සම්බන්ධයෙන් විශේෂ නාලිකාවක් තමයි SL RIYA SAYURU කියන්නේ. ඔබ එක් වටිනා කමෙන්ට් එක මත තමයි අපි ඉදිරියට වීඩියෝස් නිකුත් කරන්නේ. ඒ වීඩියෝ සකස් කරන්නේ ඔබේ ඉල්ලීම පරිදි. ඒ නිසා අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අපේ channel එක ඉතාම වැදගත් වෙයි ඔබේ සහෝදර සහෝදරියන්ට සියලුම දෙනාට. ඒ නිසා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. හොඳයි. රැඳී සිටියට බොහොම ස්තුතියි. මේක අවසන් වෙනකොටම ඔබට ප්‍රශ්න සහ පිළිතුරු ටික සාකච්ඡා කරන අවස්ථාව බලන්න පුළුවන්. ඒත් එක්ක රැඳී සිටින දිගටම ස්තුතියි. හොඳයි. ඒ වගේ මතක් කරන්න ඕන තව වැදගත් කාරණයක්.
1 සිට 40 දක්වා තියෙන ප්‍රශ්න සඳහා ඔබට ඒ ප්‍රශ්න සොයා ගැනීම අපහසුතාවයක් තියෙනවා නම් කෙලින්ම අපේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ යට දාලා තියෙන එතන ලින්ක් තුනක් දාලා තියෙනවා. ඒ ලින්ක් තුන ක්ලික් කරලා ඉවරලා තවත් ප්‍රශ්න පත්‍ර තුනක් බලන්න පුළුවන්. ඒ ප්‍රශ්න පත්‍ර තුනටත් එතනදී පිළිතුරු සාකච්ඡා කරගන්න පුළුවන්. මේ වීඩියෝවේදී අපි දක්වලා තියෙන්නේ බර වාහන යාන්ත්‍රික දැනුම ප්‍රශ්න සඳහා එන ප්‍රශ්න සහ පිළිතුරු ටික පමණයි. ඒ නිසා තවත් බැලීමට අවශ්‍ය නම් ඒ ලින්ක් තුන ක්ලික් කරලා ඉවරලා ඒ ප්‍රශ්න පත්‍ර තුනත් බලන්න කියලා මේ ගාම්ම ඔබට දැනුම් දෙනවා. හොඳයි. ඇඳී සිටියට බොහොම ස්තුතියි. දැන් අපි බලමු කොහොමද ප්‍රශ්න සහ පිළිතුරු ටික කියලා. වාහනේ හුලන් නියමිත ප්‍රමාණයට වඩා අඩු වූ විට ටයරයේ තනින් තන වේගයෙන් ගෙවී යයි, ටයරයේ දෙපැත්ත ඉක්මනින් ගෙවී යයි, ටයරයේ ඉක්මනින් ගෙවී යයි, ටයරයේ මැද ඉක්මනින් ගෙවී යයි. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ කුමන පිළිතුරක්ද අපි බලමු. මෙහි නිවැරදි පිළිතුර වන්නේ ටයරයේ දෙපැත්ත ඉක්මනින් ගෙවී යයි කියන පිළිතුරයි. දෙවැනි ප්‍රශ්නය. වාහනයේ ඉන්ධන දහනය අධික වීමට බලපෑ හැක්කේ ඉහළ ගියර් වල ධාවනය, නිවැරදි සුක්කානම් පාලනය, වංගුවලදී ත්වරණය කිරීම, රළු ලෙස තිරිංගේ දීම සහ ත්වරණය කිරීම. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ කුමන පිළිතුරක්ද අපි බලමු. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ 4 වෙනි පිළිතුරයි. රළු ලෙස තිරිංගේ දීම සහ ත්වරණය කිරීම. තුන්වෙනි ප්‍රශ්නය. ස්වයංක්‍රීය නොවන ගියර් පෙට්ටියක් ඇති වාහනයක ගියර් මාරු කිරීම අපහසු වෙනම් වඩාත්ම බලපෑ හැක්කේ ක්ලච් එක නිසි පරිදි ක්‍රියා නොකිරීමයි, ගියර් පෙට්ටියේ ඇති රෝද කැඩී තිබීමයි, එන්ජිම ක්‍රියාකාරීත්වය සුමට නොවීමයි, වාහනයේ ඩිෆරන්සලයේ දෝෂ සහිත වීමයි. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ පළවෙනි පිළිතුරයි. ක්ලච් එක නිසි පරිදි ක්‍රියා නොකිරීමයි. ඔබ පදවන වාහනයේ බැටරි ආරෝපණය නොවන බවට දන්වන බල්බය එකවර දැල්වුණොත් මුලින්ම කළ යුත්තේ 1. බැටරි වයර් පරීක්ෂා කළ යුතුය, වාහනේ බැටරිය පරීක්ෂා කළ යුතුය, ඕල්ටර්නේටරේ හෝ ඩයිනමෝව කරකවීමට ඇති බෙල්ට් එක පරීක්ෂා කළ යුතුය, වාහනේ විදුලි පද්ධතිය පරීක්ෂා කළ යුතුය. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ 3 වන පිළිතුරයි. ඕල්ටර්නේටරේ හෝ ඩයිනමෝව කරකවීමට ඇති බෙල්ට් එක පරීක්ෂා කළ යුතුය. පස්වෙනි ප්‍රශ්න. ඒකාකාරී නොවන හදිසි ඉරවන තිරිංග එක් රෝදයක හෝ රෝද කීපයක තිබේ නම් එයින් පෙන්눔 කරන්නේ තිරිංග පද්ධති තෙල් කාන්දුවක් තිබීමයි, බ්‍රේක් ඩ්‍රම් ඩිස් හෝ ලයිනර දෝෂ සහිත වීමයි, තිරිංග පැඩලේ නිදහස් බුරුල වැඩි වීමයි, තිරිංග වල බල පද්ධතිය දෝෂ සහිත වීමයි. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ දෙවන පිළිතුරයි. බ්‍රේක් ඩ්‍රම් ඩිස් හෝ ලයිනර දෝෂ සහිත වීමයි. 6 වෙනි ප්‍රශ්නේ. එන්ජිමට ලිහිසි තෙල් භාවිත කරන්නේ එන්ජිම තුළ ඇති වායු සංසරණය වැඩි කිරීමට, චලනය වන කොටස් වල ගෙවීම අවම කර ගැනීම සඳහා, ඉන්ධන දහනයේදී එහි කාර්යක්ෂමතාවය වැඩි කිරීම සඳහා, එන්ජිම කාර්යක්ෂමතාවය වැඩි කිරීම සඳහා. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ කොමන පිළිතුරක්ද කියලා බලමු. දෙවන පිළිතුර. චලනය වන කොටස් වල ගෙවීම අවම කර ගැනීම සඳහා කියන පිළිතුර තමයි නිවැරදි පිළිතුර. ටයර් එක මැද අධිකව ගෙවේ නම් අවලම්බන පද්ධතිය දෝෂ සහිත බවයි, ටයරයේ වායු පීඩනය පමණට වඩා අඩු බවයි, ටයරයේ වායු පීඩනය පමණට වඩා වැඩි බවයි, වාහනයේ විදුලි පද්ධතිය පරීක්ෂා කළ යුතු බවයි. බලමු මේ නිවැරදි පිළිතුර මොකක්ද කියලා. මේ නිවැරදි පිළිතුර බවට පත්වන්නේ 3 වෙනි පිළිතුර. ටයරයේ වායු පීඩනය පමණට වඩා වැඩි බවයි. ඊළඟ ප්‍රශ්නේ. ඩිෆරන්සලේ ක්‍රියාකාරීත්වය කුමක්ද? වාහනේ වංගුවක ධාවනයේදී රෝදවල වේගය සමාන කිරීම, ටයර් වලට හානියක් නොවි වැඩි බරක් ගෙන යාම පහසු කිරීම, ටයර් වල අක්‍රමවත් ගෙවීම වැළැක්වීම, වාහනයක වංගුවක ධාවනයේදී රෝදවල වේගය වෙනස් කිරීම, වාහනයක වංගුවක ධාවනය කරනකොට වේගය වෙනසට අනුව රෝදවල වේගය සකස් කිරීම, වාහනේ ධාවනයේදී ඉදිරිපස දෙදරීමට හේතුව, සුක්කානම් පද්ධතිය කොටස් ගෙවීම, වෙනස් නිෂ්පාදන වල ටයර් රිදීම, ඉදිරි රෝදවල හුලම් ප්‍රමාණය වෙනස් වීම, ඉදිරි රෝදවල ටයර් කට්ටා වෙනස් වීම. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ කොමන පිළිතුරක්ද අපි බලමු. මෙහි නිවැරදි පිළිතුර සුක්කානම් පද්ධතියේ කොටස් ගෙවීමයි. ඊළඟ ප්‍රශ්නේ 10 වෙනි ප්‍රශ්නේ. වාහනයක ජල පොම්පේ ක්‍රියාකාරීත්වය වන්නේ එන්ජිමේ තෙල් සංසරණය පහසු කිරීමයි, එන්ජිම තුල ජලය සංසරණය පහසු කිරීමයි, එන්ජිමට භාවිතා කරන ජලය සිසිල් කිරීමයි, රේඩියේටරය සිසිල් කිරීමයි. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ දෙවන පිළිතුරයි. එන්ජිම තුල ජලය සංසරණය කිරීම පහසු කිරීමයි. සුක්කානම් පද්ධතියේ නිදහස් චලනය වැඩි වන්නේ ඉදිරි ටයර් ගෙවී ඇති විට, සුක්කානම් පද්ධතියේ කොටසක් ගෙවී ඇති විට, ඉදිරි රෝදවල වායු පීඩනය වැඩි වූ විට, ඉදිරි රෝදවල වායු පීඩනය අඩු වූ විට. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ කොමන පිළිතුරක්ද කියලා අපි බලමු. 2. සුක්කානම් පද්ධතියේ කොටසක් ගෙවී ඇති විටයි කියන පිළිතුර.
ඔබ පදවාගෙන යන වාහනයේ එන්ජිම අධික ලෙස රත් වීම නිසා වතුර බොයිල් කිරීමක් ඇති වුවොත් අඩු වතුර පිරවීමේදී එක වාහනයේ එන්ජිම ගැන සැලකිලිමත් වීම අවශ්‍ය නැත. එන්ජිම නවතා වතුර පිරවිය යුතුයි. එන්ජිම ධාවනය වෙමින් තිබීදී වතුර පිරවිය යුතුයි. ඉහත කරුණු දෙකම නිවැරදියි. මෙහි නිවැරදි පිළිතුර වන්නේ එන්ජිම ධාවනය වෙමින් තිබීදී වතුර පිරවිය යුතුය යන බවයි. ඔබ පදවාගෙන යන වාහනයේ විදුලි දෝෂයක් නිසා වයර් පිලිස්සෙන ගඳක් ඇති වුවොත් වහාම කළ යුතු වන්නේ වාහනයේ සියලුම පහන් නිවා දැමීමයි, ප්‍රධාන ස්විච් එක ක්‍රියා විරහිත කිරීමයි, පියුස් ගැලවීමයි, බැටරි වයර් ගැලවීමයි. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ 4 වෙනි පිළිතුරයි බැටරි වයර් ගැලවීමයි. ඊළඟ ප්‍රශ්නේ 14 වාහනයේ ලිස්සා යන අවස්ථාවකදී අවදානම අඩු කර ගැනීම සඳහා ලිස්සා යන අවස්ථාවේදී අවදානමට අඩු කළ නොහැක. එකවර තිරිංග යොදා වේගය පාලනය කළ යුතුයි. තිරිංග නොයොදා ලිස්සා යන දිශාවට විරුද්ධ දිශාවට සුක්කානම හැරවිය යුතුයි. ගියර් මගින් පාලනය කර ලිස්සා යන දිශාවට ක්‍රමානුකූලව සුක්කාම පාලනය කළ යුතුයි. මෙහි නිවැරදි පිළිතුර 4 වෙනි පිළිතුර ගියර් මගින් පාලනය කර ලිස්සා යන දිශාවට ක්‍රමානුකූලව සුක්කානම පාලනය කළ යුතු බවයි. තිරිංග තෙල් භාවිත කරන වාහනයක තිරිංග පැඩලේ පහතට බැසීමක් සිදු වේ නම් ඉන් අදහස් වනුයේ 1. තිරිංග පැඩලේ දෝෂයක් ඇති බවයි, තිරිංග හිරවීමක් ඇති බවයි, තිරිංග නිසි පරිදි ක්‍රියා නොකරන බවයි, තිරිංග තෙල් කාන්දු වීමක් ඇති බවයි. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ කොමක්ද අපි බලමු. මෙහි නිවැරදි පිළිතුර තිරිංග තෙල් කාන්දුවක් ඇති බවයි. ඊළඟ ප්‍රශ්නය 16 වෙනි ප්‍රශ්නය වාහනයේ තිරිංග යෙදීමේදී වම් පැත්තට ඇදී යයි නම් රෝදවල වායු පීඩනය එකිනෙකට වෙනස් බවයි, ඉදිරි වම් රෝදයේ තෙල් කාන්දුවක් ඇති බවයි, ඉදිරි පස දකුණු රෝදයේ තෙල් කාන්දුවක් ඇති බවයි, පසුපස රෝදවල තිරිංග නොමැති බවයි. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ ඉදිරි පස වම් රෝදයේ තෙල් කාන්දුවක් ඇති බවයි. 17 වන ප්‍රශ්නය වාහනයක් ධාවනය කිරීමේදී ගියර් මාරු කිරීමේ අපහසුතාවයක් ඇති වූ විට වාහනයේ ගියර් ලීවරයේ දෝෂයක් ඇති බවයි, ක්ලච් එක නිසි පරිදි ක්‍රියා නොකිරීමයි, එන්ජිමේ වේගය නිසි පරිදි නොමැති වීමයි, ගියර් පෙට්ටියේ දෝෂයක් තිබීමයි. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ දෙවනි පිළිතුරයි ක්ලච් එක නිසි පරිදි ක්‍රියා නොකිරීමයි. බලමු අපි ඊළඟ ප්‍රශ්නය 18 වාහනයේ හුලං නියමිත ප්‍රමාණයට වඩා වැඩි වූ විට ටයරයේ තනින් තන වැඩියෙන් ගෙවේ, ටයරයේ ඉක්මනින් ගෙවී යයි, ටයරයේ මැද ඉක්මනින් ගෙවී යයි, ටයරයේ දෙපැත්ත ඉක්මනින් ගෙවී යයි. මෙහි නිවැරදි පිළිතුර බවට පත්වන්නේ ටයරයේ ඉක්මනින් ගෙවී යයි කියන පිළිතුරයි. ඊළඟ 19 වන ප්‍රශ්නය වාහනේ පදවාගෙන යන අවස්ථාවකදී එක විටම තිරිංග පද්ධතියට සම්බන්ධ පාලන බලපෑම් දැලුණොත් ඔබ විසින් කළ යුත්තේ වාහනේ ආසන්නයෙන්ම ඇති ගරාජයට ගෙන යාමයි, ගමනාන්තය දක්වා ප්‍රවේශයෙන් ගමන් කිරීමයි, වාහනේ වහාම නවත්වා තිරිංග තෙල් ඇද්ද පරීක්ෂා කිරීමයි, කාර්මිකයෙකු ගෙන්වා පරීක්ෂා කරන තුරු වාහනේ නතර කර තැබීමයි. මේ නිවැරදි පිළිතුරු බවට පත්වන්නේ වාහනේ වහාම නවත්වා තිරිංග තෙල් ආදී පරීක්ෂා කිරීමයි. 20 වන ප්‍රශ්නය අවසාන ප්‍රශ්නය වාහනේ ටයර් වල වායු පීඩනය අඩු වූ විට ටයර් එක පැත්තක් පමණක් වැඩියෙන් ගෙවේ, ටයර් දෙපැත්ත ගෙවි මැද ඉතුරු වේ, ටයර් මැද ගෙවි දෙපැත්ත ඉතුරු වේ, ටයර් ගෙවීමට හුලම් බලපාන්නේ නැත. බලමු මේ නිවැරදි පිළිතුර කොමක්ද කියලා. මේ නිවැරදි පිළිතුර අංක 2 ටයර් වල දෙපැත්තම ගෙවි මැද ඉතුරු වීමයි. හොඳයි SLD සයුරු YouTube නාලිකාව සමග රැඳී සිටි ඔබට බොහොමත් ස්තුතියි. නිවැරදි කිරීමක් කරන්නට අවශ්‍යයි. 18 වෙනි ප්‍රශ්නයට නිවැරදි පිළිතුර 3 වෙනි පිළිතුර බව සලකන්නට ඕනේ. පොඩි ප්‍රමාදයක් මත මැද කියන වචනේ එතන කියවෙන්නේ නැහැ. ඒක ස්ථිර වශයෙන්ම ඔබ දැනගන්න. 18 වෙනි ප්‍රශ්නයට නිවැරදි පිළිතුර 3 බව. තවත් කිය යුතු යමක් තිබෙනවා. දැන් ඔබ බර වාහන ප්‍රශ්න 5ටම නිවැරදිව පිළිතුරු සපයන්නේ කොහොමද කියන එක වටහාගෙන තියෙනවා මේ වෙනකොට. නමුත් සැහැල්ලු වාහන සම්බන්ධයෙන් එන ප්‍රශ්න 40කටත් ඔබ බර වාහන අයිතිකරුවෙකු විදිහට ඔබට විභාගය ලියන්න සිද්ධ වෙනවා. ඒ නිසා ඒ ප්‍රශ්න 40ත් ඔබට එකවරම දැනගන්නට තිබුණා නම් හොඳයි කියලා නිසා මම ලින්ක් 3ක් දාලා තියෙනවා 1 2 3 කියන ප්‍රශ්න සම්බන්ධයෙන්. ඒ ලින්ක් 3ට ක්ලික් කරන්න. ලින්ක් 3ට ක්ලික් කරලා 1 2 3 කියන ප්‍රශ්න සහ පිළිතුරු බලන්න. ඊට පස්සේ ඔබට මේ වීඩියෝව තුලින්ම මම හිතනවා සම්පූර්ණයෙන් බර වාහන රියදුරු බලපත්‍ර සඳහා පැමිණෙන විභාගයේ ප්‍රශ්න සහ පිළිතුරු ආවරණය කරගන්නට හැකි වුණායි කියන විශ්වාසය මට තියෙනවා. ඒ නිසා මම හිතන්නේ මේ ලින්ක් 3 ක්ලික් කරලා බලන එක තමයි වැඩිම සුදුසු. ඒ වැඩිත් කරගන්න. ඒ වගේම අමතක කරන්න එපා වීඩියෝ සම්බන්ධයෙන් ඔබට දැක්වෙන, ඔබට හිතෙන, ඔබට දක්වන්නට පුළුවන් අදහස් සුදහස් මේකේ කමෙන්ට් කරන්න අනිවාර්යයෙන්ම. ඒ කරන හැම කමෙන්ට් එකකටම අපි පිළිතුරක් දෙනවා අනිවාර්යයෙන්ම. ඔබට යම්කිසි ප්‍රශ්නයක් මේ සම්බන්ධ බර වාහන සම්බන්ධයෙන් තිබෙනවා නම් ඒ ප්‍රශ්නය අනිවාර්යයෙන්ම අපිට ඉදිරිපත් කරන්න කමෙන්ට් එක කරා. පැයක් ඇතුළත අපි උත්සාහ කරනවා ඒකට පිළිතුරක් දෙන්නට. ඒකත් ඔබට වැදගත් අවස්ථාවක්. මේ YouTube නාලිකාවේ තියෙන විශේෂත්වය තමයි පුහුණුව රියදුරු බලපත්‍ර සහ රියදුරු බලපත්‍ර ලබා ගැනීම ක්‍රියාපටිපාටිය පිළිබඳව හැඳින්වීම් විස්තර සහිත වීඩියෝස් විශාල ප්‍රමාණයක් ඇතුළත් කිරීමට බලාපොරොත්තු වෙනවා. රියදුරු පුහුණුව සම්බන්ධයෙන් බර වාහන, සැහැල්ලු වාහන සහ අනිකුත් දේවල් සම්බන්ධයෙන් රියදුරු බලපත්‍රයේ සියලුම කටයුතු සම්බන්ධයෙන් විශේෂත්වයක් දක්වන channel එකක් බවට මේක
දැනටත් පත් වෙලා තියෙනවා. ඒ නිසා රියදුරු පුහුණුව ලබන හැම කෙනෙකුටම වැදගත් channel එකක්. ඒ නිසා මේ පුළුවන් තරම් ඔබේ යාළුවන් අතර මේ channel එක subscribe කළොත් සහ කමෙන්ට් කළොත් ෂෙයා කළොත් මම හිතනවා විශාල පිරිසකට මේ වීඩියෝ ගෙනියන්න පුළුවන් හැකි වෙයි කියලා. ඒ නිසා ඒ පිළිබඳව උනන්දුවක් දක්වන්න. හොඳයි බොහොමත් ස්තුතියි රැඳී සිටියාට. ඔබට සුබ දවසක්.